නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තේඋම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්දේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්දේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්දේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්දේ යුත්තේ යුත්තේ. පජ්ජලති පජ්ජලතේ තෙවුම් තේහුං ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තේහුං ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තිවුම් තිවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ සම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා. බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තිවුම් තිවුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙහුම් ලූලු පරමේස්වා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා. චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ සම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ සම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං. ධම්මමන්තං ච මන්තං සංඝමන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ අංගුලිමාල මහතේරෝ මහාවීරෝ මහාකායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහතේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ සම්මප්පදානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන. සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහතේරෝ මහාවීරෝ මහාකායෝ මහාබලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සීවලි මහතේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තේහුම් ලූලු පරමේස්වා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙහුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙහුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ. යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ සම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා.. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තේඋම් තේඋම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ අංගුලිමාල මහතේරෝ මහාවීරෝ මහාකායෝ මහාබලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහතේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා. චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ අංගුලිමාල මහතේරෝ මහාවීරෝ මහාකායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහතේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙයුම් තෙයුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ සම්මප්පදානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා. සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ අංගුලිමාල මහතේරෝ මහාවීරෝ මහාකායෝ මහාබලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහතේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලති තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු.. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තේඋම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තේහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ සම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්ධේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම්. ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්දේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. නමෝ අභිසම්විදානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්දේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේ ස්වාහා. නමෝ පච්චේක සම්බුද්දේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ සාරිපුත්ත මොග්ගල්ලානේ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තෙහුම් ලූලු පරමේ ස්වාහා. නමෝ අංගුලිමාල මහා තේරෝ මහා වීරෝ මහා කායෝ මහා බලෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. නමෝ සීවලි මහා තේරෝ යුත්තේ යුත්තේ පජ්ජලති පජ්ජලතේ තෙවුම් තෙවුම් ලූලු පරමේස්වා. නමෝ සත්තතිංස බෝධිපක්ඛියා ධම්මා චත්තාරෝ සතිපට්ඨානා චත්තාරෝ ඉද්ධිපාදා චත්තාරෝ ධම්මප්පධානා චත්තාරි අරිය සච්චානි පංචින්ද්‍රියානි පංච බලානි සත්ත බොජ්ක්‍ධංගානි අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ බුද්ධ මන්තං ච මන්තං ධම්ම මන්තං ච මන්තං සංඝ මන්තං ච මන්තං නාමස්ස සබ්බ රෝගා සබ්බ දෝසා සබ්බන්තරායා විනස්සන්තු. යුත්තේ යුත්තේ පජ්ජලතේ පජ්ජලතේ තියුම් තියුම් ලූලු පරමේස්වා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු..